හයි හයි මචංලා, කොහොමද ඉතින්? මේ තමයි පාර වියෝර යන පල්ලෙහා ඉන්න සාමයේ සලකුණක් මේ. පරවි කියන්නේ සාමයේ සලකුණක්. ඔන්න ඉතින් අපිට අහන්න ලැබුණා මිසයිල්, අහසෙන් මිසයිල් යනවා කියලා. පොඩ්ඩක් එළියට ඇවිල්ලා බැලුවා. ඉතින් නිසල්මනේ ඉන්නවා මේ කුරුළු රෑන තමන්ගේ පාඩුවේ ඉන්නවා. ඔව්, තව මොහොතකින් ඉතින් මිසයිල් ප්‍රහාරයක් එල්ල වෙනවා කියලා මැසේජ් එකක් ආවා. ඉතින් අපිත් බැලුවා මොකද්ද කියලා. ඉතින් මේ සාමයේ පරවිය කරදර නැතුව ඉන්නවා. ඉතින් ටික මොහොතකට කලින් මේ මොහොතේම ඒ වෙලාවෙම මිසයිල් ප්‍රහාරයත් එක්ක සද්දයක් ඇහුණා. ඉතින් අහස පුරාම මේ පරවිය රෑනම පියාඹලා ගියා. ඉතින් මේ පරවියන්ට මේ සත්තු වුණත් මේ කුරුල්ලන්ටත් තේරෙන මේ අධික ශබ්දය දරා ගන්න බෑ කියලා කලබල වෙලා අහසට පියාඹලා යනවා. ඉතින් මේ තමයි මේ ඈත අහසේ මිසයිල් ප්‍රහාරයක් එල්ල වෙනකොට ඒක වළක්වා ගන්න ප්‍රතිප්‍රහාරයක් එල්ල කරලා අහසේම සුණු විසුණු කරලා අධික ශබ්දයක් පිට වෙනවා. ඉතින් මේ කුරුල්ලන් මේ පරවියන් රෑන් රංචු පිටින් පියාඹලා යනවා. ඉතින් මේ කටාර් වල ජීවිතේ ඉතින් මේ දවස්වල හරිම සාමකාමී. ඉතින් ඉඳලා හිටලා මේ අද දවසේ බෝම්බ මේ මිසයිල් ප්‍රහාරයක් එල්ල වුණත් ඉතින් සාමාන්‍ය විදියට ජන ජීවිතය ගෙනියනවා. කිසි වෙනසක් නෑ, කිසි ප්‍රශ්නයක් නෑ, වෙනදා වගේම ඉතින් හැමෝම හොඳින් අවුලක් නෑ, කරදර වෙන්න දෙයක්වත් නෑ ඉතින්.